මං මුලින්ම කරේ බුම්රට දුන්න ලොකු පගාවක්. ඌ හිටිය නම් 200ක් නෙවෙයි අඩුම තරමේ 60ක්වත් මං හිතන්නේ ගහන්න හම්බෙයි කියලා. දෙයියන්ගේ පිහිටෙන් පැතුමා ඉන්නකන් අපිට කිසි ප්‍රශ්නයක් නෑ. මොකද ඌ ගැහුවොත් අපි ගොඩ, අපි ගැහුවොත් ඌ ගොඩ. අතට ආපු චාන්ස් හැම දෙයක්ම අපේ මැද පෙළට කටට දාගන්න විදියක් නෑ. පුළුවන් තරම් try කරනවා වර්ල්ඩ් කප් එක ඉවර වෙලා හරි කටට දාගන්න. අර අපේ බන්දුල මහත්තයා කියන වගේ කුසල් කියන්නේ ඇත්තටම මැණිකක්. විරාට් කෝලි ඇත්තටම පොකෙන් හිනා වෙන ඇති මෙහෙම ගහනවා දැකලා. ලංකාවේ විරාට් කෝලි කියලානේ කියන්නේ. ඉස්සරහට බලමු ඉතින් ලංකාවට ගිහිල්ලා කුඹුරු ටිකක් හදලා අපි ඒවල හාලා කොහොම හරි ගේමක් ගහන්න බලනවා ඉතින්. මල්ලි ඇත්තටම ඔයා ජොකා දාලා දාවේ. ඔහොම කොහොමද කියන්නේ? කටින්ද පුකෙන්ද කතා කරන්නේ? පුකෙන් තමයි කතා කරන්නේ. මොකද මට කටින් කතා කරන්න බෑ. මං පුකෙන් තමයි හැම වෙලේම කතා කරන්නේ. මොකද රෙද්දක් ඇඳන් මෙහෙම කතා කරන්න බෑනේ. එන්න කියන්න ඕන එකට ලංකාවට කුඹුරක් ගාලා ආයි හාලා වැඩේ දෙන්නේ ආයි. නාන්න දෙන්නේ වැඩේ නාන්න ඔව්..